සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමදෙනාම ඔයගොල්ලෝ අදත් මේක තුල ඉන්නේ ටෙක් ලැබ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ටත් ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන දෙයක් ගැන. ඒ තමයි ඔයත් Windows පරිගණකයක් භාවිතා කරනවා නම් ඔයාලටත් වැදගත් වෙන keyboard shortcut කීපයක් ගැන කතා කරන්න තමයි අද මම වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම බලලා තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්ම මගේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හැබැයි තියෙන notification all bell button එකත් click කරලා තියාගත්තොත් තමයි ඕගොල්ලන්ට මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක යටින් like කරන්න, comment කරන්න, ඔයගේ අදහස් වගේ මේ වීඩියෝ එකේ වැරදි අඩුපාඩු තියෙනවා නම් ඒ දේවලුත් comment කරන්න මම අනිවාර්යයෙන් reply කරනවා. ඉතින් ඔයගේ යාළුවෝ දැනගන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි මම දැන් ඕගොල්ලන්ට මුලින්ම කියලා දෙන්න මම කොහොමද මේ Windows shortcut හොයාගත්තේ කියලා. ඉතින් ඒකට ඔයාලට පුංචි දෙයක් කරන්න තියෙන පල්ලෙහා description එකේ තියෙන link එකක්. අන්නේ link එක touch කරලා ඕගොල්ලන්ට Microsoft ලගේ site එක open කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ site එකේ ඕගොල්ලන්ට Windows 10 11 කියන version දෙක යටතේ ඕගොල්ලන්ට වැදගත් වෙන Windows shortcut ඔක්කොම keyboard shortcuts ඔක්කොම මේගොල්ලන්ගේ site එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලන්ට මෙතනින් මේ ඔක්කොම shortcut පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එතකොට මේ වීඩියෝ එක අනවශ්‍ය විදිහට දිග්ගැසෙනවා වගේම ඕගොල්ලන්ගේ වෙලාවත් නාස්ති වෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට එදිනදා ජීවිතේදී ගොඩක්ම අත්‍යවශ්‍යම වෙන Windows shortcut කීපයක් ඕගොල්ලන්ට මම පැහැදිලි කරලා දෙන්නම් මේ වීඩියෝ එකෙන්ම. ඉතින් ඕගොල්ලන්ට මුලින්ම මේ site එකේ බලා ගන්න පුළුවන් symbol icon වල shortcut කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට copyright symbol එක ගහ ගන්න පුළුවන් alt එකත් එක්ක 0.169. ඊට පස්සේ registered symbol එක ඕගොල්ලන්ට alt එකත් එක්ක 0.174. මේ විදිහට trademark list dot section symbol dagger double dagger වගේ ඕගොල්ලන්ට symbol icon ඔක්කොගෙම shortcut ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ keystroke දීලා දිනවා. ඕගොල්ලන්ට run command එක open කර ගන්න ඕන Windows එකත් එක්ක R press කරන්න ඕන. ඊට පස්සේ ඕගොල්ලන්ට file explorer open කර ගන්න ඕන Windows එකත් එක්ක E press කර ගන්න ඕන. මේ විදිහට ඕගොල්ලන්ට එහෙම shortcut කීපයකුත් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපිට තවත් keystroke වගේක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඔයාලට දෙයක් cut කර ගන්න ඕන නම් control X press කර ගන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට copy කර ගන්න ඕන මොකක් හරි control C, ඕගොල්ලන්ට paste කර ගන්න ඕන control V, ඕගොල්ලන්ට select all කර ගන්න ඕන control A, new document එකක් ඕගොල්ලන්ට open කර ගන්න ඕන control N, ඕගොල්ලන්ට undo කර ගන්න ඕන control Z, ඕගොල්ලන්ට program එකක් close කර ගන්න පුළුවන් alt එකත් එක්ක F4 කියන button එක press කරලා. ඉතින් මම මේ විදිහකින් ඔක්කොම shortcut ටික ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට වැදගත්ම වෙන shortcut කීපයක් තමයි පැහැදිලි කරේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේ shortcut ඔක්කොම බලා ගැනීමේ හැකියාවක් තියෙන පල්ලෙහා description එකේ තියෙන link එක touch කරලා මේ site එක open කරගෙන. ඉතින් මට කියන්න මේ විදිහකින් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න ඕනේ මේ site එකේ ඔයගොල්ලන්ට මේ shortcut බලා ගන්න පුළුවන් කියලා තමයි ඔයගොල්ලන්ට මට ප්‍රධාන වශයෙන් කියන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න තමයි සූදානම් වෙන්නේ. මේ වීඩියෝ එක අවසන් වෙනකල් බැලුවට ගොඩක් ස්තුතියි. අවසන් වශයෙන් උත් කියන්න තියෙන්නේ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. හැබැයි තියෙන notification all bell button එකත් click කරලා තියාගත්තොත් තමයි ඕගොල්ලන්ට මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ like කරන්න comment කරන්න share කරන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දන්න කෙනෙකුට දැනගන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් තාක්ෂණික ටෙක් වීඩියෝ එකකින් හම්බ වෙනකල් ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.